ආයිබෝන් ඔබට සුබ දවසක්. තාම තෙල් ගහන්න QR කෝඩ් එක හදාගන්න බැරි වුණාද? එහෙනම් විනාඩි 10ක් ඇතුළත මාතෘකා 5ක් යටතේ තනියම QR කෝඩ් එක හදන විදිය කියලා දෙන්නම්. QR කෝඩ් එක හදන්න පටන් ගන්න කලින් වැදගත් කාරණා කීපයක් මම මතක් කරන්නම්. පළවෙනි දේ තමයි QR කෝඩ් එක හදනකොට අපේ පැත්තෙන් වෙන්න තියෙන අඩුපාඩු පුළුවන් තරම් අඩු කරගන්න ඕනේ. මොකද අපි දත්ත ඇතුළත් කරාට පස්සේ ඒ ඇතුළත් කරපු දත්ත වෙනස් කරන්න අපිට ඉඩකඩ ලැබෙන්නේ නැහැ. ඒ වගේම මේ රෙජිස්ට්‍රේෂන් ප්‍රොසෙස් එක දල වශයෙන් විනාඩි 5ක් වගේ ඇතුළත ඉවර කරන්න ඕනේ. ඒ නිසා මම මේ කියන කරුණු කාරණා ඔබත් සම්පූර්ණ කරලා තියෙනවද කියලා පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. පළවෙනි දේ වාහනේ ලියාපදිංචි කිරීමේ සහතිකය ළඟට ගන්න. අඩුම ගානේ වාහනේ චැසි අංකය හොයලා කොළ කැල්ලක ලියලා තියාගන්න. ඊළඟට තමන් පාවිච්චි කරන්නේ ෆෝන් එකක් හරි ලැප්ටොප් එකක් හරි නම් ඒකේ බැටරි ලයිෆ් එක ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. PC එකක් පාවිච්චි කරනවා නම් කරන්ට් යන ඉඩ තියෙන නිසා ඒක ගැන සැලකිලිමත් වෙන්න. ඊළඟට තමන්ගේ ෆෝන් එකේ ලැප්ටොප් එකේ data signal එක එහෙම නැත්නම් Wi-Fi signal හොඳ තත්වයක තියෙනවද කියලා පරීක්ෂා කරලා බලන්න. මේක පරීක්ෂා කරන ලේසිම ක්‍රමය YouTube වීඩියෝ එකක් එක දිගට play වෙනවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඊළඟට තමන්ගේ ෆෝන් එකේ එහෙම නැත්නම් Wi-Fi connection එකේ data balance එක පොඩ්ඩක් check කරලා බලන්න. මේ දේවල් check කරලා බැලුවොත් අපේ පැත්තෙන් වෙන්න තියෙන අඩුපාඩු මගහැරවාගෙන පළවෙනි පාරෙන්ම QR කෝඩ් එක හදාගන්න පුළුවන් වෙයි. තමන් කැමති ඩිවයිස් එකක් පාවිච්චි කරලා fuelpass.gov.lk කියන ලින්ක් එකට යන්න. ඒ ලින්ක් එකත් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. හරි, එහෙනම් අපි රෙජිස්ටර් කියන උඩ ක්ලික් කරමු. මෙතනදීත් ඕගොල්ලන්ට කැමති භාෂාවක් තෝරගන්න පුළුවන්. මුලින්ම තමන් ලබා දෙන්නේ තමන්ගේ ජාතික හැඳුනුම්පත් අංකයේද, පාස්පෝර්ට් අංකයක්ද, එහෙම නැත්නම් බිස්නස් රෙජිස්ට්‍රේෂන් නම්බර් එකක්ද කියන එක මෙතනින් තෝරගන්න. ඊළඟට අදාළ නම්බර් එක එන්ටර් කරන්න ඕන විදිය මේගොල්ලෝ උදාහරණයකින් පෙන්නනවා. ඒ විදිහටම තමන්ගේ ජාතික හැඳුනුම්පත් අංකය හෝ අදාළ අංකය එන්ටර් කරන්න. ඊළඟට තමන්ගේ මොබයිල් ෆෝන් නම්බර් එකක් ඉල්ලනවා. මොබයිල් ෆෝන් නම්බර් එක දෙනකොට තමන් නිතරම පාවිච්චි කරන තමන්ගේ ළඟම තියෙන මොබයිල් ෆෝන් නම්බර් එකක් දෙන්න. මොකද ඉස්සරහට QR කෝඩ් එක නැවත ලබා ගන්න ඕන වුණොත් එහෙම නැත්නම් ඉතුරු ඉන්ධන ප්‍රමාණය බලා ගන්න ඕන වුණොත් මේ මොබයිල් ෆෝන් නම්බර් එක ඕන වෙනවා. ඊළඟට send OTP කියන එක උඩ ක්ලික් කරන්න. එතකොට ඉලක්කම් 6ක අංකයක් එක්ක ඔයාගේ ෆෝන් එකට SMS එකක් එනවා. ඒ එන ඉලක්කම් 6 අංකය මෙතන OTP කියලා තියෙන තැන එන්ටර් කරන්න ඕනේ. OTP එක verify වුණාට පස්සේ තමන්ගේ නම සහ වාසගම ඇතුළත් කරන්න. ඊළඟට තමන්ගේ address එක ඇතුළත් කරන්න. ඊළඟට next කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ page එකක් open වෙනවා. මෙතනදී තමන්ගේ වාහනේ නම්බර එක තමයි එන්ටර් කරන්න තියෙන්නේ. කොටු දෙකක් දීලා තියෙනවා. ඒ කොටු දෙකට අදාළ විදියට එන්ටර් කරන්න. මේකට උදාහරණයකින් පෙන්නනවා කොහොමද එන්ටර් කරන්න ඕනේ කියලා. නිකන් හරි වාගේ ශ්‍රී හරි ඩෑෂ් එකක් හරි තියෙන නම්බර එකක් නම් තියෙන්නේ. ඒ ශ්‍රී එකයි ඩෑෂ් එකයි අතෑරලා නම්බර එක එන්ටර් කරන්න. ඊළඟට තමන්ගේ වාහනේ කාණ්ඩය තෝරගන්න. මෙතන ඔයාගේ වාහනේ කාණ්ඩය පෙන්වන්නේ නැත්නම් තමන්ගේ මවුස් එකේ ස්ක්‍රෝල් වීල් එක පාවිච්චි කරලා උඩට පල්ලෙහාට යන්න පුළුවන්. එහෙම නැත්නම් කීබෝඩ් එකේ up and down keys පාවිච්චි කරලා උඩට පල්ලෙහාට යන්න පුළුවන්. ෆෝන් එකක් පාවිච්චි කරනවා නම් ටච් කරලා ස්ක්‍රෝල් කරන්න පුළුවන්. ඊළඟට තමන්ගේ වාහනේ ලියාපදිංචි කිරීමේ සහතිකයේ තියෙන විදිහටම simple capital A විදිහටම බලලා වාහනේ චැසි අංකය ඇතුළත් කරන්න. ඊළඟට තමන්ගේ ඉන්ධන වර්ගය තෝරගන්න. මම බයික් එකක් කියලා දුන්න නිසා තමයි මෙතන පෙට්‍රල් විතරක් පෙන්වන්නේ. ඔයා කාර් එකක් කියලා දුන්න නම් පෙට්‍රල් ඩීසල් දෙකම පෙන්වනවා. ඊළඟට I agree to the terms and conditions කියන එක උඩ ටික් එකක් දාලා register කියන බටන් එක උඩ ක්ලික් කරන්න. රෙජිස්ට්‍රේෂන් එක සාර්ථකව සම්පූර්ණ වුණාට පස්සේ මේ වගේ page එකක් open වෙනවා. මේ තමයි ඔයාගේ QR code එක. මේකේ හොඳට බලන්න ඕනේ දේ තමයි QR code එකට උඩින් වාහනේ අංකය සටහන් වෙන්න ඕනේ. ඊළඟට QR code එකට යටින් ඉලක්කම් සහ ඉංග්‍රීසි අකුරු තියෙන කෝඩ් එකක් සටහන් වෙන්න ඕනේ. එතකොට තමයි අපිට කන්ෆර්ම් කරගන්න පුළුවන් අපේ QR code එක හරියටම හැදිලා තියෙනවා කියලා. ඊළඟට උඩ කෙළවර බැලුවොත් ඕගොල්ලන්ට පේනවා eligible weekly quota කියලා දීලා තියෙනවා. ඒ කියන්නේ තමන්ට සතියකට වෙන් කරලා තියෙන ඉන්ධන ප්‍රමාණය. ඊළඟට තියෙනවා balance weekly quota කියලා. ඒ කියන්නේ තමන්ට වෙන් කරලා තියෙන ඉන්ධන ප්‍රමාණයෙන් ඉතුරු වෙලා තියෙන ඉන්ධන ප්‍රමාණය. දැන් ලීටර් 16න් ඔයා ලීටර් 6ක් පෙට්‍රල් ෂෙඩ් එකකට ගිහිල්ලා ගහගත්තා නම් මෙතන ඉතුරු 10ක් කියලා පෙන්නයි. ඔයා රෙජිස්ට්‍රේෂන් ප්‍රොසෙස් එක සම්පූර්ණ කරේ තමන්ගේ කම්පියුටර් එකෙන් නම් මේ නිල් පාට බටන් එක send QR code to my mobile කියන එක ක්ලික් කරොත් එහෙම අර කලින් දුන්න මොබයිල් ෆෝන් නම්බර් එකට ලින්ක් එකක් එවනවා මේ QR එක ඩවුන්ලෝඩ් කරගන්න. ෆෝන් එකෙන් නම් රෙජිස්ට්‍රේෂන් ප්‍රොසෙස් එක කරේ කෙලින්ම QR code එක ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. කම්පියුටර් එකෙන් නම් කරේ ඒත් QR code එක ඩවුන්ලෝඩ් කරගෙන ඕනනම් print out එකක් වුණත් ගන්න පුළුවන්. ඊළඟට තමන්ගේ QR කෝඩ් එක පාවිච්චි කරනකොට සහ රෙජිස්ටර් වෙනකොට නොකළ යුතු දේවල් කිහිපයක් තියෙනවා.
රෙජිස්ටර් වෙනකොට අනිවාර්යයෙන්ම fuelpass.gov.lk කියන ලින්ක් එක විතරක් පාවිච්චි කරන්න. මේක තමයි ආණ්ඩුවෙන් හඳුන්වා දීලා තියෙන නිල වෙබ් අඩවිය. සමහර වෙලාවට ඔයාලට Facebook, WhatsApp ඒ වගේ groups වලින් බොරු links එවන්න පුළුවන්. මේ වගේ බොරුවට එවන fake links වලින් බොහෝ වෙලාවට credit card numbers, bank account numbers, debit card numbers ඒ වගේ දේවල් උනත් ඉල්ලන්න පුළුවන්. එහෙම නැත්නම් QR code එක ගන්න ඕන නම් සුළු මුදලක් ගෙවන්න ඕනේ කියලාත් කියන්න පුළුවන්. ඒ වගේ කියලා තිබ්බොත් එහෙම ඒක බොරුවක්. ඒ වෙලාවෙම තේරුම් ගන්න ඕනේ තමන් ඉන්නේ ෆේක් වෙබ්සයිට් එකක කියලා. සමහර වෙලාවට කියන්න පුළුවන් මේක 5 දෙනෙක් 10 දෙනෙක් අතර ෂෙයා කරන්න. එතකොට තමයි QR code එක ගන්න පුළුවන්. අන්න ඒ වගේ කියලා තිබ්බොත් ඒත් මේ ඔයා ඉන්නේ ෆේක් වෙබ්සයිට් එකක. QR code එක හදාගත්තට පස්සේ නොකළ යුතු දෙයක් තමයි කොයිම වෙලාවකවත් තමන්ගේ QR code එක කාත් එක්කවත් ෂෙයා කරන්න යන්න එපා. ඒ වගේම සෝෂල් මීඩියා වල ෂෙයා කරන්න යන්නත් එපා. මොකද එහෙම කරොත් තමන්ගේ QR code එක අවභාවිතා කරලා වෙන කෙනෙක්ට ඉන්ධන ලබා ගන්න උනත් හැකියාව තියෙනවා. ඉතිරි ඉන්ධන ප්‍රමාණය බලාගන්න ඕන නම් සාර්ථකම විදිහ තමයි fuelpass.gov.lk කියන ලින්ක් එකට යන එක. මෙතනින් login කියන බටන් එක ක්ලික් කරන්න. ඊළඟට register වෙනකොට Taman ලබා දුන්න mobile phone number එක මෙතන enter කරන්න. send OTP කියන බටන් එක press කරන්න. සාමාන්‍ය විනාඩි 2ක් වගේ ඇතුළත ඔයාගේ ෆෝන් එකට SMS එකක් එනවා OTP එකත් එක්ක. ඊළඟට එන ඉලක්කම් 6 OTP number එක මෙතන enter කරලා login බටන් එක ක්ලික් කරන්න. මෙතනදී තමන්ගේ ඉතිරි ඉන්ධන ප්‍රමාණය බලා ගන්න පුළුවන්. කැමති නම් QR code එක ආපහු download කරගන්න උනත් පුළුවන්. ඉන්ධන ලබා ගන්න ෂෙඩ් එකට යනකොට මතක තියාගන්න ඕන දේවල් කීපයක් තියෙනවා. පළවෙනි දේ තමයි තමන්ගේ වාහනයේ නම්බර එකේ අන්තිම ඉලක්කම අනුව තමන්ට වෙන් කරලා තියෙන දිනයේදී පමණක් ඉන්ධන ලබා ගන්න ෂෙඩ් එකට යන්න. ඔයගොල්ලෝ CEPETCO එකේ වෙබ්සයිට් එකට ගියොත් එහෙම ඉන්ධන නිකුත් කිරීමට සම්බන්ධයෙන් නිකුත් කරලා තියෙන චක්‍රලේඛයත් බලා ගන්න පුළුවන්. ඒ ලින්ක් එකත් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මේ චක්‍රලේඛය තමයි සටහන් වෙන්නේ තමන්ගේ වාහනයේ අන්තිම ඉලක්කම අනුව ඉන්ධන ලබා ගැනීමට වෙන් කරලා තියෙන දින මොනවද කියලා. ඒ වගේම වාහනයේ කාණ්ඩය අනුව ලබා ගන්න පුළුවන් ඉන්ධන ප්‍රමාණයත් සටහන් කරලා තියෙනවා. දෙවෙනි කාරණාව තමයි යනකොට අනිවාර්යෙන් QR code එක තමන්ගේ ෆෝන් එකේ හරි එහෙම නැත්නම් print out එකක් අරගෙන යන්න. තමන්ගේ වාහනයට ඉන්ධන නිකුත් කරලා ඉවරුනහම පොඩ්ඩක් චෙක් කරලා බලන්න තමන් ලබාගත්තු ඉන්ධන ප්‍රමාණය ඒගොල්ලෝ හරියට සිස්ටම් එකට එන්ටර් කරනවාද කියලා. උදාහරණයක් විදිහට ඔයාට කෝටා එකේ ලීටර් 16ක් තියෙනවා නම් ඔයා ලබාගත්තේ ලීටර් 10යි නම් ඔයා 10ක් ලබාගත්තු බව හරියට එන්ටර් කරනවාද කියලා චෙක් කරන්න. එහෙනම් Explained in Sinhala YouTube channel එකත් එක්ක එකතු වෙලා දැනුම බෙදා හදාගත්තට බොහොම ස්තුතියි. මේ වීඩියෝ එක අවශ්‍ය වෙයි කියලා හිතන කෙනෙක් ඉන්නවා නම් ඒ අයත් එක්කත් මේක ෂෙයා කරන්න. මේ වගේම තවත් වීඩියෝ එකකින් තවත් දවසකදී හමු වෙමු.